බ්‍රල්ක්‍රීම් දාටෙන් වගන්තිය අපේ ව්‍යවස්ථාවේ ශ්‍රී ලංකාවේ රාජ්‍ය භාෂාව සිංහල භාෂාව වන්නේ. ව්‍යවස්ථාවේ සිංහල දෙමළ ඉංග්‍රීසි භාෂා පිටපත් අතර වෙනසක් තිබුණොත් එහෙම රාජ්‍ය භාෂාව භාෂාවෙන් ඇති පිටපත නිවැරදි පිටපත හැටියට නැත්නම් නිවැරදි වගන්තිය හැටියට බාරගත යුතුයි කියලා. පදමාලා දෙක අතර යම් අනනුකූලතාවයක් ඇති වුවොත් රාජ්‍ය භාෂාවෙන් වූ පදමාලාව පැවැත්විය යුත්තේ කියලා. දැන් එතකොට මේ 78 ව්‍යවස්ථාවෙම දෙමළ භාෂාවෙන් පළවෙන ව්‍යවස්ථා පිටපතේ සිංහලෙන් තියෙන ජාතික ගීය දෙමළට පරිවර්තනය කරලා පළ කරලා තියෙනවා. හැබැයි ඊටාම පැහැදිලි 1978 ව්‍යවස්ථාවේ රාජ්‍ය භාෂාව හැටියට සඳහන් වෙන්නේ සිංහල භාෂාව විතරයි. ඉංග්‍රීසි භාෂාවෙන් තියෙන ව්‍යවස්ථා පිටපතේ ඊටාම පැහැදිලිව තියෙනවා The National Anthem of the Republic of Sri Lanka shall be Sri Lanka Mata. මේ මාතා කියන පදේ ඉන්නේ සිංහල භාෂාවෙන් තියෙන ජාතික ගීය විතරයි. හැබැයි ලංකාවේ පොළොවෙන් ලංකාවේ සભ્યත්වය තුල බිහිවෙච්ච එකම භාෂාව සිංහල භාෂාවයි කියන කාරණේ. නැත්තම් ශ්‍රී ලංකාවෙන් ලෝකයට දායද කරපු එකම භාෂාව සිංහල භාෂාව. මේක මුත්තෑය මුලිදරන්ට ප්‍රශ්නයක් වුණ නැත්තම් මේ ජාතික ගීය, කදිරගම් මහත්මයාට ප්‍රශ්නයක් වුණ නැත්තම් මේ ජාතික ගීය, කාටද මේ ජාතික ගීය ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ. මගේ විශ්වාසය ඇක්සිස්.